அதால புது வதையாண்டி அம்மா பேசுற அரே இப்போ யாருக்கே देखा कर आए देख संपूर्ण कारण
හයිඩ්‍රජන් ලස් ඇවිල්ලා සෙට් වෙනවා. එහෙනම් එනම් මෙතන සරලව උනේ මොකද්ද? හයිඩ්‍රජන් ඊකරණය කරපුවාම ඩබල් බොන්ඩ් ට්‍රිපල් බොන්ඩ් ගැලවිලා ගියලා වටේට මොනවා සෙට් වෙන්නේ? හයිඩ්‍රජන් පරමාණු සෙට් වෙලා යනවා. තේරුණාද කියන එක? පැහැදිලිද? දැන් ඉක්මන් කරලා එකක් හයිඩ්‍රජන් ඊකරණය කියලා මේක දාගන්න. හයිඩ්‍රජන් ඊකරණය කියලා ඔබ දාගන්න. අර ඊළඟට දාගන්න ඇල්ජයිඩෝ කීටෝන ක්ලෙමන්සන් ඔක්සිආරණය ඇල්ජයිඩෝ කීටෝන ක්ලෙමන්සන් ඔක්සිආරණය ඇල්ජයිඩෝ කීටෝන ක්ලෙමන්සන් ඔක්සිආරණය මම අතරයන් කොහමරි මම ඔන්ලයින් එකක් කරනවා ඈ මම අතරයන් කොහමරි කරමු ඊයේ කරේ දැන් හැමදාම කරමු නෑ අතරයන් ඔන්ලයින් ක්ලාස් එකක් හරි ඊළඟට අර ඊයාවකට උත්තර දෙන්න ගියා ඊළඟට දාගන්න ග්‍රීනාඩ් ප්‍රතිකාරක ආම්ලික ජල විච්ඡේදනය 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 X
ब्रोमीन क्लोरीन आयोडीन මේ වගේ කෙනෙක්ට මැග්නීසියම් වියලි ඊතර දාලා අපිට බලව මොකක් හදාගන්නද සෝජි මොකක් හදාගන්න පුළුවන් විනාඩිය කරගන්න පුළුවන් හරි මෙයාට ආම්ලික ජල විච්ඡේදනය කරොත් එන්නේ H+ H2O දැම්මොත් එහෙම ආම්ලික ජල විච්ඡේදනය කිරීමේ ප්‍රතිඵලයක් විදියට මොකක් කරගන්න පුළුවන්ද OH එක මෙතන දිනවා නේද MDX එකක් ඔන්න ඔය MDX එක මෙතනින් කැඩිලා ආවිනවා අර MDX එක ගැලවිලා අයින් වෙනවා ගැලවිලා අයින් වෙලා ඔතෙන්ට එක සෙට් වෙනවා මොකද්ද H එක එතකොට හැදෙනවද R H දෙමල OH ඔයත් යකලේ මෙතන ගලිම දාන පීඩියක් නෑ මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් අණුක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දාපු ගාපු හයිඩ්‍රොක්සයිඩ් හරි රයිට් දාන්න ඉන්නවද නෑ නෑ ඔයත් යකලේ නෑ දාන්න ඉන්නවද ඉබරිලි හරිද ළමයි රයිට් බලන්න CH3, CH2, Cl. मेरे को मैग्नीशियम, Bl इधर ना है माँ मुकद्दर नहीं किया. Bl इधर के लिए R O R के लिए अनुपलंग को दा R O R के नहीं इधर हो जाए. मुकद्दर नहीं किया लिया ना. एक को H plus, H2 O दे माँ मुकद्दर नहीं किया आई पारा लिया. देखो ये क्या है? ना. पढ़ेंगे नहीं पढ़ने. मुकद्दर पढ़ेंगे. मुकद्दर लिए लेकर हरे दे कभी බලන්න මැග්නීසියම් ඊතර දැන් මම වෙන්නේ CH3 CH2 MgCl වෙනවා ආම්ලික ජලය දාපුවම වෙන්නේ CH3 MgCl එක ගැලවිලා අයින් වෙනවා කවිෂාන් හරිද MgCl එක ගැලවිලා අයින් කරලා එතෙන් ලැබිලා H එකක් සෙට් වෙනවා දැන් ඔය මෙතන ඔක්කොම H කීයක් කරනවද තුනක් වෙනවා එතකොට CH3 CH3 හරි රයිට් මෙතනදී අපි පාවිච්චි කරොත් එහෙම D2O ජල විච්ඡේදනය කරන් D2O පාවිච්චි කරොත් එහෙම H+ D2O පාවිච්චි කරා D2O කියන්නේ ඩියුටීරියම් වල ඔක්සයිඩ් එක ඩියුටීරියම් වල ඔක්සයිඩ් එක හරි D2O පාවිච්චි කරොත් මෙතන H සෙට් වෙන්නේ නැතුව D එකක් සෙට් වෙන වැඩේ තමයි වෙන්නේ R D කියලා පැහැදිලිද එක ගන්න. सकते हैं अगर तो एमसीए किसी को ना किसी को आया जना अरे दिलावाय ता कपड़ा देना अरे इरा दें इरा क्या बोला ना दें मैं तो ना दी अगर डीए का डी टू हो जाऊँ डीए का सेक्टर नहीं දැම්මම වලට පරිවර්තනයක් දෙනවා හරිද ක්‍රම විදියක් කියනවා ඔයා කට්ටිය කල්පනා කරලා කරන්න හරි මම දෙනවා බෙන්සින් එකක් මේ බෙන්සින් එකට ඇන්ටනා ගවගේ හැමදේම මම සම්බන්ධ කරන එක එක ඇලිය ඩබල් බොන්ඩ් OH එකක් Cl එකක් හරි ඊට පස්සේ
CH2C OH එකක් අවේ මෙයා සම්බන්ධ කරලා මට මෙයාගෙන් හදලා ඕනේ CH3 ගන්න මම එක පාඩම් පටන් ගත්තා දින නාග ගන්න CH3 කියලා හදලා ඕනේ හරිද ඒ කියන්නේ මෙතන මේ වටේ තියෙන ඔක්කොම ටික අයින් කරලා දාලා නේද අයින් කරලා x සම්බන්ධ කරන්න තියෙන්නේ එහෙනම් මෙතනදි කියලින්ම ගිහිල්ලා තියෙන්නේ ඇල්කේන කරන ප්‍රතික්‍රියාවලිය හරිද එතකොට මෙතන ඩබල් බොන්ඩෝ එක අයින් කරලා CH3 කරලා නේ කවිෂන් බලන්න මෙතන ඩබල් බොන්ඩෝ එක අයින් කරලා CH3 කරලා නේ ඩබල් බොන්ඩෝ එක අයින් කරලා CH3 කරන්න ඉස්සරෝම එනවා මෙතන දාන්න ඕන මොකක්ද දැන් සින් එද්දි සාන්ද්‍රිත සියල් දාපු ගාව මොකද වෙන්නේ ඇල්ඩිහයිඩ් එක කීට ඕනවද ඩබල් බොන්ඩෝ එක අයින් වෙලා යනවා හරිද නැහැ පිළිවෙලක් ඕන විදිහට කරන්න ඔය ග්‍රීනාට අදාළ පොඩි කේස් එකක් තියෙනවා සාමාන්‍යයෙන් අපි ග්‍රීනා ඉස්සරෝම කරන්නේ අන්තිමට වගේ කරන්නේ මේ නැත්තම් ඒක දුකවලන්නේ නැහැ පරිවර්තන වාදී ආදන්නේ හරි එතකොට මෙතන ඉස්සරෝම සිංකේති සාන්ද්‍රිත සියල් ඩබල් බොන්ඩෝ එකයි කළා හරිද ඊට පස්සේ ඊළඟට මෙතන මෙතන තියෙන කාබොක්සිලික් ඇසිඩ් අයින් කරලා ඒක CH3 වෙලා නේද එතන දැන් ආයි කරනවා එතනින් එහාට කාබොක්සිල් හරණය කරනවා එතකොට මොකද වෙන්නේ මේ කැල ගලවලා යන්න මොනවද දාන්න ඕනේ කියලා මොකද තියෙන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කැල්සියම් ඔක්සයිඩ් දාලා මේ කැල ගලවලා අයින් කරනවා මෙතන තිබ්බ CL එක මොකද වෙන්නේ පැණියක් නැති වෙලා ගිහලා නේද එහෙනම් CL එකේ තියෙන මොනවද කරන්න ඕනේ B0 එකක් දානවා මේ B0 එකක් දාලා H+ H2O දාපුවා මොකද වෙන්නේ ගැලවිලා අයින් වෙනවා තේරුණාද කියන එක පටන් ගන්න එක මේක කරාගෙන යන්න මේ කටින් ඕනම කරයි ඉපන්න මම බෑන්න උදේ ඔව් ඔයරි ගමන මුත්තක් බලන්න කප්පේවා මහනේ සෙට් එක ගන්න හරි උත්තර මේ ඔබනි කරපොතේ ලියන්න බා ඊළඟට CL CH2 C double bond O CH2 CH2 C double bond O OH මට මෙයාගෙන් හදලා දෙන්න මට මෙයාගේ හදලා දෙන්න මේ පැත්තට ඉඳලා දින්න අරයාගේ මට හදලා දෙන්න ඇල්කේ දක්වන ප්‍රතික්‍රියාව
ఇమ్మంటారు ఆ ఎంసీక్యూ చెప్తున్నా. కవి ద్వారా డైలీ వర్క్ కలవంటే డైలీ వర్క్ కలవంటే అంటే ఇక్కడ ఉన్న ఆయన కథ మమ్మీ సాధారణ మనం బెలవా ఏకి ఆమె అంటే మే అవంగో ఉత్తర అడిగ లియలా అరే ఏ లియ ఉత్తర అడిగ వండేపా ఇక్క దిక్క తున హతర గిర దాలా ఉత్తర ఇస్రాయిల్ లియల వండ అరే గుడక ఏమ తమ ఏవండే ఇక్క ఇక్క దిన్ని కిదర అర ఇదిరే వణం నహ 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 మంగే నువేయి కవిదు నువేయి మంగే సమస్త ఒక్కొడల గ్యాన్నే ఏన హదుపు కొలే వండేపా మట హదుపు కొలే వండే ఉత్తర ఇదర అయ్యోని ఇక్క ఇక్క దిక్క దిక్క తున తున ఇహిమే వండ හරිද සමානකම් හදපු කොලේ කටු කොලේ ඔක්කොම එවනවා හරිද ඕක බලන්නේ උත්තරේ හොයාගන්නවා හරිද අනිත් එක අර මං දාපු නම්බරේ නේ අපා මගේ ෆෝන් එක ස්ටක් වෙනව නැත්තම් ඔය දාන ඔක්කො 25 වුණත් එවනවා මගේ ෆෝන් එකට හරිද ඊට පස්සේ අනිත් එක නම්බරයක් මගේ මේ බ්ලොක් කරලා දෙන්න මොකක්ද දැන් WhatsApp එකේ අප්ඩේට් එකක් කරනවා කරලා අනිත් නම්බරේ අයින් කරලා දෙන්න ඒ නිසා අනිත් ෆෝන් එකට එවහම් හරිද ආයි කියන්න බෑ ඒක එවන්න මට තාමත් දානවා මට හරිද ఇరవే క్రియావళి මේකට කියනවා අපි යාන්ත්‍රණය කියලා. හරිද? මෙන්න මේ යාන්ත්‍රණයට අපි කියනවා මුක්ත ඛණ්ඩක යාන්ත්‍රණය කියලා. හරි? මුක්ත ඛණ්ඩක ආදේශ යාන්ත්‍රණය කියලා කියනවා. හරිද? right. දැන් මේක ඇල්කේ හැලජිනි කරන්නේ. මොකලද? යාන්ත්‍රණය. නෝට් එක බලන්න. මොකද? अरे अरे लिया नहीं पड़ा लिया ना मैं मुक्त कांड का आदेश दाम यांत्रने की मुक्त कांड का आदेश दाम यांत्रने की అనివార్యంగా సెట్ అయినా హుందాయి
හරිද? පරිවර්තන වලට අවශ්‍ය නැහැ. යාන්ත්‍රණය ලකුණු 20ක් විතර නැති වෙයි. හරි යාන්ත්‍රණය ලකුණු 20ක් විතර නැති වෙයි. මේ ආයෙ MCQ එකක් නැතිලා යයි. හරි? ඒ නිසා මේ අල්ල ගන්නවා නම් හොඳයි. ඒකේ ලකුණු 30ක් කියන්නේ ලකුණු 2ක්. ලකුණු 1යි MCQ එක ලකුණු 2ක්. හරි? ලකුණු 2ක් තියෙන්න පොඩ්ඩක් බලන්න. හරි. CH4 සලාමි දාම ආරම්භය කරන්න බලන්න දාම ආරම්භය දාම ආරම්භයේ මොකද වෙන්න ඕනේ එන්න මේ CL එක සමවිච්ඡේදනය වෙනවා විසිරිත හෙළුවේ නිසා විසිරිත හෙළුවේ නිසා මෙයා සමවිච්ඡේදනය වෙනවා මෙන්න මේ ඉතල දෙක වැදගත් ඈ හරි සමවිච්ඡේදනය වෙලා මොකද වෙන්නේ CL මුක්ත ඛණ්ඩක දෙකක් හදනවා CL මුක්ත ඛණ්ඩක දෙකක් හදනවා හරිද right ඊට පස්සේ මේ ඇදෙන CL මුක්ත ඛණ්ඩයක් පහර දෙනවා මෙතන තියෙන H එකේට මේ වන්දනයේ සමවිච්ඡේදනය වෙනවා ප්‍රතිඵලයක් විදිහට හැදෙනවා CHH ඉලෙක්ට්‍රෝන ධන HCl එකක් හරිද ඒ කියන්නේ මේ බන්ධනයේදී ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවානේ මේ සමවිච්ඡේදනයේ කියන එකෙන් අදහස් කරන්නේ මේ බන්ධනයේ තියෙන ඉලෙක්ට්‍රෝන දෙක එක ඉලෙක්ට්‍රෝනයක් මෙයාට අනිත් එක මෙයාට දීලා අයින් වෙලා යනවා කියන එක. ඒතර මෙතන HCl එකට මෙයා පහර දෙන්නේ HCl එක පහර දෙනකොට H එකයි Cl එක එකතු වෙලා HCl එක පිට වෙලා හැදෙන මුක්ත ඛණ්ඩකේ තියෙනවානේ මේක Cl Cl කෙනෙක්ට පහර දෙනවා. එතකොට ආයෙත් මොකද වෙන්නේ? මෙයා සමවිච්ඡේදනය වෙලා දැන් මොකද වෙන්නේ? අන්න Cl එක සෙට් එකට පටන් ගන්නවා. දැන් මේ Cl එක මෙයාට සෙට් වෙනවා. හරිද කවිජාන්? කවිජාන්? දැන් Cl එක සෙට් වෙනවා Cl එක තනි වෙනවානේ. ඔය තනි වෙන Cl එක එළියට දාසලා. හරි? දැන් ආයෙ මොකද වෙන්නේ? මේ Cl මුක්ත ඛණ්ඩක ඇවිල්ලා මේ හරි විදිහට ආපහු පාරක් පාර දෙන්න. මොකක් වුණා රවම කරකලා දින්නා ධන සියලු උත්තර ගන්නගෙන අපි ආවේ අර අපේ ගෙහෙම දෙය දැන් මොකද වෙන්නේ මෙයා ඇවිල්ලා මේ ඉෂ්ට පහර දෙනවා මේ බන්ධනේ දෙක කඩා ගන්නවා ප්‍රතිඵලයක් දෙන හැදෙනවා මොකද්ද ආයි HCl එකක් හැදෙනවා හරිද දැන් ආයෙ මුක්ත ඛණ්ඩකයක් නේද හදන්නේ? තනි ඉලෙක්ට්‍රෝනයක් සහිත ප්‍රභේදයකට අපි කියනවා මුක්ත ඛණ්ඩකයක් කියලා. මෙතන මුක්ත ඛණ්ඩයක් හදනවානේ. ඔය මුක්ත ඛණ්ඩකය. ඔය ඇතුලේ තියෙන මුක්ත ඛණ්ඩකය. නැවතත් CL CL කෙනෙක්ට පාර දෙනවා. මෙයා සමවිච්ඡේදනය වෙනවා. ප්‍රතිඵලයක් තියෙනවා. CL ලැසෙට් වෙනවා. CL මුක්ත ඛණ්ඩයක් හරි වෙනවා. right දැන් ආයෙ මුක්ත ඛණ්ඩයක් හදනවා නේද? මේ මුක්ත ඛණ්ඩය මෙතන ඉස්සර පාර දෙනවා. මේ බන්ධනේ මෙහෙට ගැලලා ආයෙ අලුත් එකකින් හදනවා. පස් මං ආයෙමක් කරකලා ඇඳ ගන්නවා මෙයාව. එයාගේ මෙතන පාර දෙනවා. මෙයා සමවිච්ඡේදනය වෙනවා. ප්‍රතිඵලයක් විදියට කුච්චෙල හරි දැන් ආයෙ හරිච්ච මුක්ත ඛණ්ඩය මොකද කරන්නේ? ආයෙ Cl2 කෙනෙක්ට පාර දෙන්න. මෙතන Cl2 කෙනෙක් පාර දුන්නා මෙයා සමවිච්ඡේදනය කරගත්තා. ඵලයක් විදියට Cl මුක්ත ඛණ්ඩය හරි. දැන් ආයෙ Cl මුක්ත ඛණ්ඩයක් ලැබුණේ. එයා මෙතන ඉච්ච පාර දුන්නා මේ බන්ධනේ මෙහෙ කරනවා. ආයෙ Cl පාවන මුක්ත ඛණ්ඩයක් ලැබෙනවා. එයාගෙන් ආයෙ Cl2 පාර දීලා CL හතරක් සෙට් කළා ප්‍රතික්‍රියාව ඉවර කළා මේක එක චේන් එකක් වගේනේ මේ නිසා තමයි මේකට කියන්නේ දාව ප්‍රතික්‍රියාවක් කියන්නේ ස්ටේරොයිඩ් ගේ ආ ඉක්මන සම්පූර්ණ කරන්න ප්‍රතික්‍රියාව ඉක්මන සම්පූර්ණ කරන්න මේක අරයන්ට CCl4 දක්වා යන්න මේක තව තියෙනවා පියවර දෙකක් පලයට ඉක්මන CCl4 දක්වා අරයන්ට ප්‍රතික්‍රියාව ඉක්මන කරන්න ඇල්කීන් ඉවර කළා ඒකේ පරිවර්තන ටිකක් කරලා ඇල්කීනත් ඉවර කළා ඇල්කයිනත් ඉවර කළා නවත් අර එක්සයික් මං කරා. අපි අද දෙනා පුළුවන් තරම් මේක තියලා ඉදෙනා ඉවරයි පුළුවන්. මම බලේ බර ගහන්න දෙන්නේ කියලා.
ඊළඟ දාන දාම අවසානයි ඉම කරන්න දාම අවසානය දාම අවසානය හරි දාමේ අවසන් කරමු දාමේ අවසන් කරන මොකද කරන්නේ මෙන්න මේ මුත්ත ගන්න වේ දෙනවානේ හරි තව එක වෙලාරි දෙන මුත්ත ගන්න එක කවර ගන්න මෙන්න මෙයා ඉන්නේ ඔන්නෝ මුත්ත ගන්න එක අන්තිමේදී එකතු වෙනවා හරි එකතු වෙලා දාම ඉවරයක් කියලා මේ මුත්ත ගන්න එක දෙක තුන එකතු වුණාම මොකද වෙන්නේ CC H CN CL H H CL ඔන්න දාම අවසන් දාම අවසන් ඉතින් ඉන්නේ මේ මේ හැදිච්ච මුත්ත ගන්න දෙක එකතු වෙලා 90ක් හැදෙනවා දෙනවද කියයි ආය දාම අවසන් වෙන්න පුළුවා CL මුත්ත ගන්න එක හැදෙනවානේ ඔය CL මුත්ත ගන්න එක දෙයක් එකතු වෙලා CL2 පිට වෙලා යන්න පුළුවා හරි ඔන්න වගේ ක්‍රියාවලිය වගේ මුත්ත ගන්නකේ අවසන් වෙනවා යාමනේ मुक्तकंडकोल स्थायितावय CL2 මවුලේක සෙට් වෙන්නේ CH3 CL CH3
තේරුණාද කියන එක? පැහැදිලිද? මේක තමයි ප්‍රධාන ඵලය. ප්‍රධාන ඵලය. තව හැදෙන්න පුළුවන්. හරි. මේ CL එක අගර සෙට් වෙලා හැදෙන්න පුළුවන්. අපි ඒක පරිවර්තන වලට පාවිච්චි කරන්නේ නැහැ. තේරුණාද? අන්න අපි කියන මොකද දෙනවා කොහොමද
හරිද පොඩි කවුද මෙතන මම පළවෙනි ප්‍රශ්නේ අවුරුදු 10 කරන් ඉවරයි කරා කරා ඔව් ස්ට්‍රක්චර් ඩිසී එක අවුරුදු 10 කරා වන්දනේ එක කරා නෑ වන්දනේ කරා ඒක කරා දෙව අවුරුදු 10 විභාග ප්‍රශ්න කරා 10 කරා එහෙනම් පාගවගේ තව 10 කරා තව පහක් කරා ඒක පුළුවන් වෙන්න ඕන හොඳටම කිසි අඩුපාඩුවක් තියෙන්න බෑ හරිද හරි මෙයන්ට හොඳට ආගන්න CHC CHC දිනවනේ හරිද CHC CHC දිනවනේ හරි මට මේ ඇල්කේන හදා ගන්න පුළුවන් ක්‍රම අපි ඉගෙන ගත්තා ඒක ආව නේද ඇල්කේන හදා ගන්න පුළුවන් ක්‍රම මොනවද ඩබල් බොන්ඩ් එකට හෝ ට්‍රිපල් බොන්ඩ් එකට මොනවද දාන්නේ H2 දානවා නිකල් පැලඩියම් ප්ලැටිනම් දාලා රත් කරමු හරි ආය කීටෝන එක නම් සෝරි ඇල්ඩිහයිඩ් එක නම් සින්ග් HG දාලා සාන්ද HCl දානවා මේකේ හයිඩ්‍රජන් ප්‍රභවය විදිහට සහභාගි වෙන්නේ කවුද H ඊළඟට CHC CH2 C ද්විතවන්දන ඔක්සිජන් OH එක නම් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දාලා කැල්සියම් ඔක්සයිඩ් දාලා රත් කරනවා එතකොට H එක ගිහිල්ලා සෙට් වෙනවා ආය V0 එකට V0 එකට H+ H2O දානවා ප්‍රභවය විදිහට සහභාගි වෙන්නේ H එක හරි H2O ගේ ඈ ඊළඟට ආයුණක් දාන්න පුළුවන්. හරි? පොලිය. ඊවලේ. ඒකවලියද? එචර. හරි. මෙයා දක්වන ප්‍රතික්‍රියා. මෙයා ඔක්සිජන් එක දාහණය කරන මොනවද ප්‍රතිඵල ඉදිරියට දෙන්නේ? කාබන් ඩයොක්සයිඩ් වෙයි ජලය. ඊළඟට මෙයාට දානවා මම Ca2H2O. වඩාත් ස්ථායී දරන තමයි සියයට දෙපෙන්න ඕනේ. මවුල එකක් දාන්නේ හරිද? වඩාත් ස්ථායී දරක් කියලා එකක් තියෙනවා මෙතන කාබන් එක මේක වගේ නේද? දැන් වඩාත් ස්ථායී දරන්න එක දැනකට සෙට් කරනවා. ඊට පස්සේ හදනවා CH3 CH2 CH. මෙතෙන් දෙනකන් තියෙන්නේ මෙච්චර ලා උගන්නු සෙට් එක. මෙතනින් යහට මන් දෙනවා උගන්නු නැති ටික. හරිද? කියන එක උදාට ආගනි. මං කියන දේ අරගෙන වෙන දෙයක් වෙන්නේ නැහැ මෙතන. දැන් එහෙම තේරුම් ගන්න. නැත්තම් පරිවර්තන ටික කරගන්න බැරි වෙනවා. මෙයාට මම දානවා තනුක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එහෙම නැත්නම් ජලීය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ගන්න. එතකොට මොකද වෙන්නේ? මෙතන OH එක Cl එකත් එක්ක රීප්ලේස් කරලා CH3 CH2 OH සම්බන්ධ වෙනවා. හරි. තේරුණා? මෙතනදී අනිත් තුන් අහන්න මම නෑ. මෙතනදී OH එක වැඩ කරන්නේ කවුරු විදියටද? ඔයච්ච කඩගෙන කවුරු විදියටද? ප්‍රශ්නයක් විදියට ඈ. උමාතිනේ කියවලා දින හොද තමයි ඈ. කවුද? හා? න්‍යූක්ලියෝ? ආ න්‍යූක්ලියෝ ෆිලික ආදේශය. හරිද? න්‍යූක්ලියෝ ෆයිලයක් කියලා තමයි ඔයච්ච එකයි කියන්නේ. සීඑල් එක ගැලවිලා අයි කරනවානේ. ආ ඊළඟට අනිත් තුන්ට වැඩක් නැහැ න්‍යූක්ලියෝ ෆයිල් එක ගැන මොනවද කියලා මම පස්සේ කියලා දෙන්න. ඊළඟට දානවා මධ්‍යසාරී KOH මධ්‍යසාරී KOH මධ්‍යසාරී මාධ්‍ය වශයෙන් දාන දැන් OH එක වැඩ කරන්නේ කවුරු විදියද දැන් OH එක වැඩ කරන්නේ කවුරු විදියද මධ්‍යසාරී මාධ්‍යයේදී මේක වැඩ කරන්නේ වශයෙන් විදියට දෙරවල් එතකොට මෙයා ඩබල් බොන්ඩ් CH එකක් ඩබල් බොන්ඩ් එකක් අරගෙන හරිද ඕක මම විවරණයේදී ලිව්වා මට මතක නැහැ ප්‍රශ්නේ මේ ප්‍රශ්න අංක කීයද කියලා මොකක් හරි එක මේක දිවිලා ලිව්වා විවරණය හරිද දැන් මෙන්න මේ OH එක ආය Cl එකක් කරන්න පුළුවන් මොනවද දාන්නේ BCl5 BCl3 හරිද ඔය වගේව දාන්න පුළුවන් හරි BOCl3 ඒ වගේ එකක් දාන්න පුළුවන්
ඊළඟට මේ OH එක ඩබල් බොන්ඩ් ඇඩ් කරනවා පාවිච්චි කරන්න පුළුවන් Al2O3 සෙල්සියස් අංශක 350 සමහරක් කරාට වාගීන වල රත් කරා කියලා දෙනවා හරි 350 දාන්න දොර රත් කරා කියලා දෙනවා right මේක දාන්න පුළුවන් එකක් මේ තියෙන්නේ ආය සාම් සල්ෆියුරික් දානවා සෙල්සියස් 178 රත් කරනවා හරිද ඔය දේ දාන්න පුළුවන් අනිත් එක තව දෙනවා P2O5 H3PO4 දෙනවා උපකෝස් පරික් තියනවා ඒවා අපි නෝට් එකේ ලියමු හරි ඒ කියන්නේ ඔබ බලා ගන්න මෙතනදී මේ කාබන්ගේ OH එකකුයි මෙතන H එකකුයි ගැළවිලා අයින් වෙලා මැදට උඩ දෙලා දෙන්නේ ඩබල් බොන්ඩ් එක සෙට් කරලා දෙන්නේ මොකක්ද යදි ගැළවෙන්නේ නැහැ නේද ඉතින් බලන්න ඉතින් දැන් බලන්න මෙතන OH එකයි මෙතන H එකයි ගැළවිලා අයින් වෙලා ඩබල් බොන්ඩ් එක සෙට් කරනවා හරිද කිසි වෙලාවක අවධානය වෙනස් කරන්න එපා අවධානය වෙනස් කරත් ගාමු පරිවර්තන කරාදී මොකද්ද වෙන්නේ කියලා හිතා ගන්න බෑ හරිද ඒක හොඳට අහගෙන ඉන්න ඊළඟට මෙතන මධ්‍යසාරී කියව ඉස්සලා මොකද වෙන්නේ මේ CL එකයි මෙතන H එකයි ගැළවිලා අයින් වෙනවා ඒ අතර මොකද වෙන්නේ ඩබල් බොන්ඩ් එකක් සෙට් වෙනවා හරිද මොකද උනේ CL එකයි ආපද පරමාණුවෙන් H එකයි ගැළවිලා අයින් වෙනවා අයින් වුණා මොකද වෙන්නේ මෙතන ඩබල් බොන්ඩ් එකක් සම්බන්ධ වෙනවා දෙරනවාද කියන්නේ ඊළඟට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දානවා ගාපුවා මොකද වෙන්නේ CL එක ගැළවිලා OH එක සෙට් වෙනවා PCl5 දාපුවාම OH එක ගැළවිලා ආපහු CL එක සෙට් කරගන්න පුළුවන් එනවා මෙතන BR එකක් තිබ්බොත් එම් බ්‍රෝමින් එකක් තිබ්බොත් එම් මොකක් දාන්න වෙන්නේ BBr සීදා දෙපළ කියන එක ඊළඟට මෙයාට මම දානවා ජලීය මධ්‍යසාරීය KCl ජලීය මධ්‍යසාරීය KCl දානවා මොකද වෙන්නේ CL එක ගැළවිලා අයින් වෙලා සයිලන්ට් එකක් ගිහිල්ලා සෙට් වෙන ආදේශයක් වෙන්නේ එහෙනම් මොකද වෙන්නේ CL එක වෙනුවට CN එක ආදේශ වෙනවා පැහැදිලිද කියන එක ඊළඟට මේකට මම දානවා ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් දාම මොකද වෙන්නේ සයිලන්ට් එක CH2NH2 වෙනවා පැහැදිලිද ඊළඟට මේකට මම දානවා HNO2 විද්‍යාගාරයේ HNO2 ගන්න බෑ මොකද HNO2 කියන්නේ අස්ථායි කෙනෙක් ඒ නිසා මොකද කරන්නේ NaNO2 දාලා HCl දාන්න දාපු ගමන් CH3 CH2 CH2 OH එකක් හරිද right ඊට පස්සේ මෙයාට මම දානවා H+ H2O දාපුවම මොකද වෙන්නේ CH3 CH2 C double bond O OH එකක් හදනවා හරිද දැන් මේ දෙන්න එකතු කරා මේ දෙන්න එකතු කරා එකතු කරාදී දානවා සාන්ද්‍ර සල්ෆියුරික් හරි එකතු වෙනේදී මම කියන්න මේක දාගන්න ඉක්මනට තනි කොලයක දාගන්න තනි කොලයක දාගන්න කොලේ වෙනම තියාගන්න ඕන හරිද ඉක්මනට දාගන්න කො බලන්න මෙන්න මෙතනදී ඈ මේක තමයි පට්ටාලේ ගන්න හරිද මෙතනදී මේ කොහ මෙතනදී මේ මොකද්ද දෙලා තියෙන්නේ මේ මොකද්ද දෙලා තියෙන්නේ මොකද වැදෙන්නේ දැන් පළමු ගාම කියන්න පුළුවන් නේද මේ කාණ්ඩ දෙකක මොකද්ද මේ කියලා මොකද්ද මේ ආ කාබොක්සිලික් යා හරිද මේ තියෙන්නේ කාබොක්සිලික් මේ මොකක්ද තියෙන්නේ පොඩි කවිද මොකද්ද මේ තියෙන්නේ මොකද්ද මේ තියෙන්නේ මධ්‍යසාරය හරිද මධ්‍යසාරය හරිද දැන් මොකද වෙන්නේ මෙන්න මේ කාබොක්සිලික් කාණ්ඩේ මෙතනින් ගැලවෙනවා හරි මධ්‍යසාරයේ මෙතනින් ගැලවෙනවා හරිද මොකද වෙන්න ඕනේ මෙන්න මේ O එක කොහොම වෙලා මේ කාබන් දෙන්නේ හරි මම මේ ඔකට පැන්සලින් වගේ අරගෙන මෙන්න මේ ඉරි මේ අපිට මේක ඕනේ නේද වන්නේ මේ හරි මොන වෙයිද ඔක සම්බන්ධද සම්බන්ධ නම් මොකද දෙන්නේ CH3 අර රූපවලලා ලියනවා වගේ වැඩක් කරන්න ඕනේ නැත් ඩබල් බොන්ඩ් O එක උතෙන් දෙකක් තියෙනවා මේ ගැලේ ලයින් උනානේ අර O එක ඇවිල්ලා මෙතන සෙට් වෙනවා නේ ඒකට ඒ O එක තියෙනවා O එක ඊට පස්සේ CH2 CH2 CH3 එකක් එනවා දෙවල් කියලා ආ
चेतना कार्य CH3 C
CL එකක් තියෙනවා මට හදාගන්න ඕනේ CHP C බෙන්සීන් H C double bond O OH එකක් හදාගන්න මෙයාගේ මෙයා හදන්නේ කොහොමද කියලා තනියම පියවර ටික තීරණය කරලා කියලා වෙන හරි පඩස් කර ගන්න වෙනු මංගල ගන්න පයි ඒ පරිවර්තන ටික කරලා තිබ්බා නැති වුණා මම ළඟින් ඉන්නවා හරි දැන් පොඩක් සංකීර්ණ කරනවා ඔබ නිකන් සාමාන්‍ය දැනීම වගේ දැන් ටිකක් මම සංකීර්ණ කරනවා හරි කාබනික රසායනයේ කාමන්නේ ලක්ෂණ දෙකේ පරිවර්තනය කරනවා හරි पहले ये देखा पलान में तो उत्तर लिया नॉलेज
මේක තේරුම් අරගෙන බලන්න ඒක උත්තරේ ලියන්න දැන් කයිලි කොට ඕකේ අර දැන් බලලා ඉවර කරා නරකත් එකයි මේක දෙන්නම කොටස් ගහලා ඉතින් ඉන්න ඕක බලලා ඉවර කරන්න ලියපන් හරි කොයි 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 බලද චෙක් කර අතරකට අඩු. ඉතින් බම් මේ